යාළුවනේ අද අපි බලමු කොහොමද මේ Yahoo අපේ browser එකට ඇතුළත් වුණාම අයින් කරගන්නේ කියලා. හැමෝම crack පාවිච්චි කරද්දී add-on පාවිච්චි කරද්දී browser home page එක වෙනස් වෙනවා මේ Yahoo search engine එකට. default එකේ ඉන්නේ Yahoo විදිහට. බලමු කොහොමද මේ Yahoo එක අයින් කරන්නේ කියලා search engine එක. මොකද හැමෝම පුරුදුලා ඉන්නේ ලංකාවේ ගොඩ වෙලාවට Google එකෙන් search කරන්න. අපි මෙතන ගහුවොත් ඕනි video කියලා result එක එන්නේ Yahoo වලින්. අපි ගියත් එන්නේ Yahoo වලින් තමයි on වෙන්නේ. අපි සාමාන්‍යයෙන් Google වලින් වැඩ කරලා පුරුදු හින්දා අපිට ඕනේ මේක අයින් කරා ගන්න. එහෙනම් අපි බලමු මොකද කරන්න කියලා ඉස්සරහම. දැන් open කරන් තියන්නේ Chrome browser එක. Chrome browser එකේ යන්න setting වලට. setting වලට ගියා search engine කියන tag එකට යන්න මෙතන. search engine කියන tag එකට ගියා. එන්න බලන්න search engine use this address bar. එතන තියෙන්නේ Bing, Yahoo, DuckDuckGo, Gossip. manage search engine. manage search engine වලට ගියා. මෙතන තියෙනවා add කියලා එකක්. Yahoo මේ default එක එකතු වෙච්චා තියෙනවා මේ තියෙන Google එක make as default කියන එක දෙන්න. Google එක මෙතන තියෙනවා නම්. එහෙම නැත්නම් add එකට ගියා search engine තියෙන තැනට Google කියලා ගහුවා. Google එක මෙතන නැත්තම් engine එකට ලගේවා keyword එක ඇවිල්ලා google.com ඒ උනත් අවුලක් නැහැ. .com එක තියෙන හින්දා මෙතන දාන්න දෙන්නේ නැත්තේ. ඒ විදිහට google.com කියලා ගහුවා මෙතනින් මෙතන URL එක paste කරනවා. මේ URL එක මම දෙන්නම් description එකේ දාන්න URL එක. එහෙම නැත්නම් මෙතන Google එක තියෙනවා නම් මෙතන click කරා make default දුන්නා. එතකොට මේ Google එක තමයි අපේ default browser එක වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන පරණ තියෙන වැඩක් නැතිව කොහොම අයින් කරලා දාන්න. Bing එක කොහොමද ගන්න නැහැ නේ අපි. වැඩක් නැහැ නේ. DuckDuckGo ඔක්කොම add-on වලින් install වෙච්චා. add-on crack පාවිච්චි කරනවා තමයි ඔය කරදරේ එන්නේ. දැන් බලමු ගහලා. Google එකේ ඉන්නේ. හරි අන්න එහෙම ඒ ටික මාරු කරන්න. හරි එහෙනම් thanks වීඩියෝ එක බලුවට. like කරන්න, comment කරන්න, subscribe කරන්න, bell එක ගහන්න යන්න. අඩුපාඩු තියෙනවා නම් කියන්න.